නයිබෝන් ඉතින් ඔයත් පාපන්දු ක්‍රීඩාලෝවලින් ළඟ එන 2026 FIFA World Cup පාපන්දු ලෝක කුසලාන වෙනුවෙන් ඇඟිලි ගැන බලාගෙන ඉන්න කෙනෙක්ද? එහෙනම් මේ වීඩියෝව අනිවාර්යෙන් ඔයාටමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් YouTube අවකාශයේ සැරිසරන ඔබේ මනස අධ්‍යාපනික දේවල් වලින් පුරවන YouTube අවකාශයයි මේ. මම ඔබෙත් හංසිදු මේ YouTube අවකාශයේ සිදු කරන ප්‍රථම අඩහැරය. ඉතින් අපි ගෙනෙන Untold Legend කතා මාලාවෙන අපගේ ප්‍රථම කතානායකයා වන්නේ ඔබ අප සැම කවුරුත් ආදරය කරන එඩ්සන් ඇරන්ටස් ද නසිමෙන්ටෝ නොහොත් පේලේ. මේ කතාව කොතනින් දැරබෙන්නේ? මේ කතාව වැරබෙන්නේ වර්ෂ 1940 ඔක්තෝබර් මාස 23 වෙනිදා හරියටම බ්‍රසීලයේ එක්තරා නගරයක. I used to tell to the kids, come here. තම පවුල් පරිසරය ඉතාමත් ධනවත් පවුල් පරිසරයක් නොව්වත් පේලේ කියන්නේ මොන බාධක තමාට පැමිණියත් ඒවා පියමැඩ ඉදිරියටම යන ධෛර්යවන්ත කොල්ලෙක්. ප්‍රථමයෙන් කොළබෝල පුරවා සකස් කරගන්නා පාපන්දුවක්කනි බෝලකිනුත් පසුව ජම්බෝල ගෙඩියක් ආශ්‍රයෙන් සකස් කරගන්නා බෝලකිනුත් සෙල්ලම් කරන පේලෙට තමන්ගේ පාපන්දු දිවිය වෘත්තිමය තත්ත්වය කරාගෙන යාමට හැකියාව ලැබෙන්නේ ඔහුගේ හැකියාව දැක ඒ අවදියේම සිටි පුහුණුකරුවෙක් ඔහුට සැන්ටෝස් ක්‍රීඩා සමාජයේ අවස්ථාවක් ලබා දුන් නිසාය. සැන්ටෝස් ක්‍රීඩා සමාජයේ ඉතාමත් විශිෂ්ට ලෙස දස්කම් දක්වන පේලේ හට ජාතික කණ්ඩායම් වරම් ලබන්නට ගතවන්නේ ඉතාමත් කුඩා කාලයයි. වර්ෂ 1958 දී එනම් පේලෙට වයස අවුරුදු 17ක් වෙනකොට ඔහුට ලැබෙනවා බ්‍රසීල කණ්ඩායම වෙනුවෙන් පාපන්දු ලෝක කුසලානයක් ක්‍රීඩා කිරීමට අවස්ථාව. ඉතින් මෙයින් උපරිම ඵල ප්‍රයෝජන ලබාගන්න පේලේ සත්කාර ස්විස්ටර්ලන්ත කණ්ඩායම සමග පැවති අවසාන මහා තරගයෙන් ගෝල 2ක් ලබා ගනිමින් බ්‍රසීල කණ්ඩායමට ජයගෙනෙන්නේ සුවහසක් ප්‍රේක්ෂක දෙනෙත් තමා වෙතට හරවා ගනිමිනි. නමුත් මේ කාලවකවානුවේදී බ්‍රසීල පාපන්දු කණ්ඩායමේ ප්‍රධාන ප්‍රහාරකයා ලෙස නම් දරා සිටි පේලේට ප්‍රතිවාදී කණ්ඩායම්වල ක්‍රීඩකයන්ගෙන් ලැබී තිබුණේ ඉහළ අවධානයක්. මෙය එක් අතකින් අවාසනාවන්ත ජනක සිදුවීමකුත් තවත් අතකින් වාසනාවන්ත ජනක සිදුවීමකුත් වනා. මොකද පේලේට ලැබී තිබුණු අවධානය ඔහුගේ කීර්තිය ඔහුගේ හැකියාව ලෝපුරා ව්‍යාප්තවීමට ඉතාමත් වැඩි වශයෙන් හේතු වුණා. නමුත් මෙහි අවාසනාවන්ත සිදුවීම කුමක්ද? තමයි වර්ෂ 1962 දී ඔහු පාපන්දු ලෝක කුසලාන තරගයට පිවිසෙද්දී ප්‍රතිවාදී කණ්ඩායම්වල ක්‍රීඩකයින්ගෙන් ඔහුට ලැබී තිබුණු අවධානය. ප්‍රතිවාදී කණ්ඩායම්වල ක්‍රීඩකින් සෑම විටම පාහේ උත්සාහ දැරුවේ බ්‍රසීල කණ්ඩායමේ අනෙකුත් ක්‍රීඩකින් නවතාලීමට නොව ප්‍රධාන ප්‍රහාරකයා වූ පේලේව නවතාලීමටයි. මෙහිදී මෙක්සිකෝව සමඟ පැවැත් වූ තරගය කෙසේ හෝ කළමනාකරණය කරගත්තාත් චෙකොස්ලෝවකියාවත් සමඟ පැවැති තරගයේදී පේලේට සිදුවෙනවා ආබාධ රැසකට මුහුණ දෙන්න. මිට ප්‍රධානතම හේතු වන්නේ ප්‍රතිවාදී කණ්ඩායමෙහි ක්‍රීඩකීන් එල්ල කළ ප්‍රහාරයි. මෙහි ප්‍රතිඵලය වන්නේ පේලෙට සමස්ත තරගාවලියම එම වර්ෂයේදී අතහැර තමා නැවතත් තම නිවසට යාමට සිදුවනවා. වසර 4කට වරක් කෙළබෙන මේ පාපන්දු ලෝක කුසලාන තරගාවලිය වෙනුවෙන් යළිත් වතාවක් මග බලාගෙන සිටින පේලේ හට එම අවස්ථාව යළිත් හිමිවන්නේ වර්ෂ 1966 දී. නමුත් අවාසනාවන්ත වීම වන්නේ බල්ගේරියාව සමග පැවති තරගයේදීත් යළිත් වතාවක් ප්‍රතිවාදී ක්‍රීඩකයන්ගේ ආගමනය හමුවේ ආබාධයට ලක්වීමට සිදුවීමයි. මේ හේතුවෙන් ඔහුට යළිත් වතාවක් පාපන්දු ලෝක කුසලානයක සමස්ත තරගාවලියම අතහැර යාමට සිදුවනවා. මෙයින් දැඩි ලෙස කලකිරුණු පේලේ තමන්ගේ සමස්ත පාපන්දු දිවියටම නැවතීමේ තිත තැබීමට සූදානම් වනවා. ඉතින් ඉදිරියට කුමක් සිදුවේ? What do you do when you tried and failed and you want to quit and you want to give up? The storms will come. There are times when the nights will be long and dark and you will be alone. There will be times when the darkness seems to consume everything. Do not let the dark
darkness win. Fight! නමුත් බ්‍රසීල පාපන්දු කණ්ඩායම කළ ඉල්ලීම මත මේ සියලු බාධක මැඩගෙන යළිත් පාපන්දු දිවියට අවතීර්ණ වන පේලේ පාපන්දු ලෝක කුසලානයක් සඳහා යළිත් පිවිසෙන්නේ වර්ෂ 1970 එහිදී තමන්ට වූ ආබාධ සහ තමන්ට පැමිණි බාධක පිළිබඳ හොඳින් සැලකිලිමත් වූ පේලේ මෙම තරගය ඉතාමත විශිෂ්ට අයුරින් ක්‍රීඩා කරන්නේ අවසාන මහා තරගයේදී ප්‍රබල ඉතාලි කණ්ඩායමට එරෙහිව ගෝල 4-1 වැනි තත්ත්වයකින් ඉදිරියෙන් සිටිමින් බ්‍රසීල කණ්ඩායමට ජයග්‍රහණය අත්පත් කර දෙමිනි. And Pele and Carlos Alberto's coming up on his right. Oh, magnificent! Magnificent! Talk about icing on the cake. Brazilians winning it with the style of play. වෘත්තිමය දිවියේ අවසාන පාපන්දු තරගය වර්ෂ 1971දී ක්‍රීඩා කරන පේලේ එම තරගය අවසන් වන විට වාර්තා රැසක් තම නම ඉදිරියේ ලියවා තබාගෙන තිබුණි. එමෙන්ම ඔහු විසින් බ්‍රසීලය වෙනුවෙන් තරග 92ක් ක්‍රීඩා කර තිබූ අතර ඉන් තරග 67ක් ජයග්‍රහණය කර තිබුණි. එමෙන්ම තරග 11ක් ජය පරාජයෙන් තොරව අවසන් වී තිබූ අතර තරග 11ක් පමණක් පරාජයට පත් වී තිබුණි. එමෙන්ම ශතවර්ෂයේ පාපන්දු ක්‍රීඩකයා ලෙසත් විරුද්ධයට පත් ඔහු පාපන්දු ක්‍රීඩාවට කළ මෙහෙය වෙනුවෙන් ගෞරව නයිට් පදවියකින් වර්ෂ 1997දී පිදුම් ලැබිය. තමන්ගේ වෘත්තීය පාපන්දු ක්‍රීඩා වුවත් එහින් සමුගත් පසු ඔහු විසින් සමාජය වෙනුවෙන් සිදු කළ සමාජීය සේවයත් අපි අනිවාර්යෙන් අගය කළ යුතුමයි. ඒ නිසා තමයි ඔහු අදටත් පාපන්දු ක්‍රීඩා ලෝලීන්ගේ මුව අග රැඳෙන නමක් ලෙස ජීවමානව පවතින්නේ. එය අනුව එක්සත් ජාතීන්ගේ අධ්‍යාපන විද්‍යාත්මක සහ සංස්කෘතික අරමුදලේ තානාපතිවරයෙක් වශයෙන් තනතුරක් ලත් ඔහු ඒ වෙනුවෙන් කළ සේවාව ඉතාමත් විශිෂ්ටයි. එමෙන්ම මත්ද්‍රව්‍ය උවදුර වෙනුවෙනුත් ඔහු එම උවදුර නැති කිරීම සහ එම උවදුර තුරන් කිරීමෙහිලා ඉතාමත් විශිෂ්ට සේවාවක නිරත වුණා. ශතවර්ෂයේ පාපන්දු ක්‍රීඩකයා ලෙස අභිෂේක ගැන්වූ පේලේගෙන් අපිට ඉගෙන ගන්න බොහෝ කරුණු තියෙනවා. ඒ තමයි අත්නහරින උත්සාහය, දැඩි කැපවීම සහ දැඩි අධිෂ්ඨානය. තමන්ගේ අරමුණ කරා යන්න අවශ්‍ය වෙන්නෙම මේ තුන තමයි. ඉතින් අනාගතයේදී මේ ෆුට්බෝල් ක්‍රීඩාව තුළ තවත් අරු බිහි වෙන්නේ. නමුත් පේලේ කියන්නේ ඒ අතරින් වැදගත් සහ සුවිශිෂ්ට ක්‍රීඩකයෙක්. ඉතින් YouTube නවකාශයේ Untold Legend මේ තේමාව යටතේ ගෙන එන ප්‍රථම කතාන්ෘතය අවසන් කරමින් අපි සූදානම් සමුගෙන යන්නට. ඉතින් ආරාධනා කරනවා ඔයාගේ YouTube එක තාම YouTube සුසර කරගෙන නැත්නම් ඉක්මනින් YouTube subscribe කරලා stay tuned එකේ ඉන්න අපි එනවා ඊළඟ වීඩියෝ මාලාවේ තවත් වැදගත් චරිතයක් ඔබත් එක්ක බෙදා ගන්න.